සහරාන්ලගේ සල්ලි ටික සාක්කුවට එනකොට මේ ඔක්කොම අමතකයි. තමුන්නාන්සේලාගේ පක්ෂයට වියදම් කරන කවුද? කවුද පක්ෂයට වියදම් කරන්නේ? ඔයාලගේ කාර්ය මණ්ඩලයට පඩි ගවන්නේ කවුද? රිෂාඩ් බදුද්දීන්. රිෂාඩ් ගරු කතානායකතුමනි, අතිගරු ජනාධිපතිතුමා විසින් අගෝස්තු මත 30 වෙනි දින මහජන ආරක්ෂක පනතේ යටතේ හදිසි නීතිය ගැසට් කිරීමට කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ඔබතුමා දන්නවා ගරු කතානායකතුමනි, අතිගරු ජනාධිපතිතුමා හදිසි නීතිය ගැසට් කරලා දින 14ක් ඇතුළත අපි මේක පාර්ලිමේන්තුවේ සම්මත කරන්න ඕනේ. අපිට පාර්ලිමේන්තුවට පුළුවන් මේ පනත අද අවශ්‍ය නම් මේ පනතේ තියෙන යම් යම් අඩුපාඩුකම් තියෙනවා නම් ඒවා ඉවත් කරන්න. එහෙම නැත්නම් මේකට සංශෝධන ගෙනෙන්න පාර්ලිමේන්තුවට අයිතිය තියෙනවා. ජනාධිපතිතුමාට බලය තියෙන දින 14යි. දින 14කට පස්සේ මේකේ බලය තියෙන්නේ පාර්ලිමේන්තුවට. පාර්ලිමේන්තුව අද මේක සම්මත කරාට පස්සේ තමයි ගරු කතානායකතුමනි මේක නීතියක් බවට පත්වන්නේ. මේ රටේ පාර්ලිමේන්තුව නියෝජනය කරන මහජන නියෝජිතව හිතනවා නම් මේ හදිසි නීති අවශ්‍ය නැහැ කියලා මේ පාර්ලිමේන්තුවේ පනත අපට සම්මත නොකර ඉන්න පුළුවන්. ගරු කතානායකතුමනි, අතිගරු ජනාධිපතිතුමා මේ ගැසට් නිවේදනය හදිසි නීති රෙගුලාසි පනවන්න මූලිකම කාරණය තමයි ගරු කතානායකතුමනි රටේ ආහාර සුරක්ෂිතභාවය වෙනුවෙන් පාරිභෝගිකයා වෙනුවෙන් තමයි අතිගරු ජනාධිපතිතුමා මේ හදිසි නීතිය ගැසට් කරන්න කටයුතු කළේ. මේ හදිසි නීතිය ගැසට් කරපු පළවෙනි අතාව නෙවෙයි මේක. රටේ ජනාධිපතිවරයාට අවශ්‍ය නම් ඕනෑම අවස්ථාවක රටේ මහජන සුභසිද්ධිය වෙනුවෙන් හදිසි නීතිය ගැසට් කරන්න පුළුවන්. මට මතකයි පහුගිය ආණ්ඩුව කාලේ අපේ කිරියල්ල ඇමතුමාලගේ ආණ්ඩුව කාලේ වැල්ලම්පිටියේ කුණු කන්ද කඩාගෙන වැටෙනකොටත් තමුන්නාන්සේලා හදිසි නීතිය ගෙනාවා. ඒ කියන්නේ වැල්ලම්පිටියේ කුණු කන්දටත් හදිසි නීතිය ගෙනල්ලා දිනවා ගරු කතානායකතුමනි. ඒ නිසා ඒවකට තිබුණ අර්ධෝදේ සමතයකටපත් කරන්න ඒවකට ජනාධිපතිතුමා හදිසි නීතිය පාර්ලිමේන්තුවට ගෙනාවා. ඒ නිසා මහජන ආරක්ෂක පනත යටතේ ජනාධිපතිවරයාට විවිධ අවස්ථාවලදී මහජනතාව වෙනුවෙන් මේ හදිසි නීතිය ඉදිරිපත් කරන්න හැකියාව තියෙනවා. මේ හදිසි නීතිය ඉදිරිපත් කරමිදී ගරු කතානායකතුමනි මේ හදිසි නීතිය ඉදිරිපත් කිරීම පිළිබඳ විවිධ අර්ථකථන කරනවා. මම දැක්කා ලෝකේ අල් ජසීරා ප්‍රවෘත්ති බැලුවාම BBC ප්‍රවෘත්ති බැලුවාම ලෝක ප්‍රවෘත්ති බැලුවාම මේ ප්‍රවෘත්තිවල කියන්නේ ශ්‍රී ලංකාවේ විශාල ආහාර හිඟයක් පවතිනවා. මේ ආහාර හිඟය මැඩපවත්වා ගැනීම සඳහා මේ හදිසි නීති ආණ්ඩුව ගේනවා කියලා. ඒ කරලා සතොසේ ඉන්න පොලිමේ කීප දෙනෙක් වෙන්නනවා. ඒ නිසා මුලින්ම කියන්න ඕනේ ගරු කතානායකතුමනි, there is no any shortage in this country, there is no any food shortages. අපේ රටේ කිසිදු ආහාර හිඟයක් නැහැ. අපේ රටේ කිසිදු ආහාර හිඟයක් නැහැ. මෙතන තියෙන ආහාර හිඟයක් නෙවෙයි, ආහාර මාෆියාවක්. මෙතන තියෙන්නේ මේක පටල ගන්න එපා වචන දෙක. මෙතන තියෙන්නේ ආහාර හිඟයක් නොව මෙතන තියෙන්නේ ආහාර මාෆියාවක්. ඒ නිසා මේ ආහාර මාෆියාව පාලනය කර ගැනීම සඳහා තමයි අතිගරු ජනාධිපතිතුමා මේ ගැසට් නිවේදනය නිකුත් කරලා තියෙන්නේ. ඒ නිසා මේ රටේ ආණ්ඩුවක් හැටියට රජයට වගකීමක් තියෙනවා, ජනාධිපතිතුමාට වගකීමක් තියෙනවා මේ රටේ ජනතාවට අවශ්‍ය ආහාර ටික දෙන්න. මේ රටේ ආහාර හිඟයක් නැහැ කියලා මම කෘෂිකර්ම ඇමතිවරයා හැටියට උත්තර දෙන්න කැමතියි. අපි පහුගිය යල මහ කන්න දෙක ගත්තොතින් අපි හෙක්ටයාර් ලක්ෂ 8ක් වගා කරලා තියෙනවා. වී මෙට්‍රික් ටන් මිලියන 5.3ක් අපි නිෂ්පාදනය කරලා තියෙනවා. ඒක 1.6න් බෙදලා 4 බවට පරිවර්තනය කරාම හාල් මෙට්‍රික් ටන් 3.2ක් අපි ළඟ තියෙනවා. ඒ නිසා කිසිසේත් හාල් හිඟයක් අපේ රටේ නැහැ. මේ රටේ වී හිඟයක් අපේ රටේ නැහැ. ඒ නිසා මේ රටේ මිනිස්සුන්ට කන්න දෙන්න කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අපි හදිසි නීතිය බලාත්මක කරලා තියෙනවා. ආර්ථික මධ්‍යස්ථාන සියල්ල තියෙන්නේ මගේ යටතේ. අපි හැම ආර්ථික මධ්‍යස්ථානයකටම දවසකට ගරු කතානායකතුමනි එළවලු මෙට්‍රික් ටන් ලක්ෂ 25ක් ලක්ෂ 30ක් එනවා. හැම ගොවියෙකුටම තමන්ගේ නිෂ්පාදනය අලෙවි කර ගැනීමේ හැකියාවක් අපි හදලා තියෙනවා. ඒ නිෂ්පාදන පාරිභෝගිකයට බෙදීමේ යාන්ත්‍රණයක් අපි දිශාපතිවරු ප්‍රාදේශීය ලේකම්වරු හරහා අපි පත් කරලා තියෙනවා. ඒ වගේම අපි කියන්න ඕනේ කිසිදු එළවලු හිඟයක්, කිසිදු වී හිඟයක්, කිසිදු ආහාර හිඟයක් මේ රටේ නැහැ. ඒක ආණ්ඩුව හැටියට අපි වගකීමකින් කියනවා. ඒක වැරදි අර්ථකථනය කරන්න එපා. ඊළඟට විපක්ෂය කියනවා මේ හදන්නේ මිලිටරීකරණයට එන්නලු. මේ හදන්නේ ජනාධිපතිතුමා හදිසි නීතිය දාලා මේ හමුදාකරණය කරන්නලු හදන්නේ. තමුන්නාන්සේලාට කියන්න ඕනේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට හමුදාකරණය කරන්න ඕනේ නම් තමුන්නාන්සේලා
මේ රටේ කොවිඩ් වසංගතය පැන නැගිලා තියෙන වෙලාවක මිනිස්සු කොවිඩ් වලින් මිය යන වෙලාවක මේ කොවිඩ් නිසා සමාජය තුළ යම් ව්‍යාප්තියක් වෙමින් ඉන්න වෙලාවක තමුන්නාන්සේලා මැදිහත් වෙලා විපක්ෂය තමුන්නාන්සේලා උද්ඝෝෂණ 847ක් මේ රටේ සංවිධානය කරා. තමුන්නාන්සේලා උද්ඝෝෂණ 847ට 1,06,000ක් මිනිස්සු පාරට දැම්මා. තමුන්නාන්සේලා ගෙනාපු එක උද්ඝෝෂණයකට එක වතුර බවුසර් එකක් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා පාවිච්චි කරේ නැහැ. එතුමාගේ බලතල පාවිච්චි කළා. එක කෙනෙකුට බැටම් පොල්ල ඉස්සුවේ නැහැ. මිනිස්සු බලහත්කාරයෙන් ගිල හිරේ දැම්මේ නැහැ. එහෙනම් තමුන්නාන්සේලා එතුමාට හදිසි නීතිය පාවිච්චි කරලා මේ සියල්ල මර්ධනය කරන්න එතුමාට හැකියාව තිබුණා. මේ උද්ඝෝෂණ සියල්ල නවත්තන්න තිබුණා. උද්ඝෝෂණ වලට ප්‍රහාර එල්ල කරන්න තිබුණා. අපි දැක්කා නව ශ්‍රීලන්තේ ගම්මිරිස් ගැහුවේ. අපි එදා විපක්ෂය එනකොට තමුන්නාන්සේලාගේ අගමැතිතුමා රනිල් වික්‍රමසිංහ මහත්තයා අපිට ගැහුවේ මොනවද? කිතුල්ලට දාලා ගැහුවේ. අපේ රෝහිත අමතුමාට මතක ඇති පාර්ලිමේන්තුව ඉස්සරහේ අපිට කිතුල්ලට දාලා ගැහුවේ. අපි ඇවිල්ලා නාලා වැවට පැනලා බේරුනේ. එහෙම තමයි තමුන්නාන්සේලා පාවිච්චි කරේ තමුන්නාන්සේලාගේ බලය. ඒ නිසා අපි ඔබට කියන්න ඕනේ මේ පනත ඉදිරිපත් කරන්නේ සැබවින්ම මේ රටේ මහ ජනතාව වෙනුවෙන් කියන එක ආණ්ඩුව හැටියට මුලින්ම කියන්න ඕනේ කරු කතානායකතුමනි. මට කියන්නම් මේ මාෆියාව මොකක්ද කියන්නේ. ගරු කතානායකතුමනි මීට සති දෙකක් යනකොට අපේ රටේ හාල් මිල කීයද? අපේ රටේ නාඩු කිලෝ එකක් රුපියල් 125යි. අපේ රටේ සම්බ කිලෝ එකක් රුපියල් 150යි. අපේ රටේ කීරි සම්බ කිලෝ එකක් රුපියල් 225යි. රජයේ සහතික මිල කීයද? නාඩු කිලෝ එකක් 96යි. සම්බ කිලෝ එකක් 98යි. කීරි සම්බ 99යි. ඒක තමයි සහතික මිල. වී සඳහා පාලන මිල කීයද? කිලෝ එකක් සඳහා 50යි. 52යි. 55යි. ගරු කතානායකතුමනි ඔබතුමාට කියන්න ඕනේ මිල එහෙම තියද්දි මේ වී මාෆියාව විසින් ඔබතුමාලාට කියන්න ඕනේ තමුන්නාන්සේලා මේක හොඳට දැනගන්න. තමුන්නාන්සේලාගේ ගොවියගෙන් මම කෘෂිකර්ම ඇමති හැටියට ගොවියගෙන් වී කිලෝ එක රුපියල් 70ට අරගෙන වැඩි කරා නම් අපි සතුටුයි. මුදල ගොවියට යනවා නෑ. වී කිලෝ එක ගත්තේ 55ට අරගෙන 125ට නාඩු වික්කා. රුපියල් 60ට සම්බ අරගෙන 150ට සම්බ වික්කා. රුපියල් 60ට 65ට කීරි සම්බ අරගෙන 225ට කීරි සම්බ වික්කා. ඔබතුමාලා හොඳට මතක තියාගන්න මේ මහත්තුරු එක්කෙනෙක් එක කන්න එක බිලියන 50ක් ලාභ ලබනවා. එක කන්න එක බිලියන 50ක් ලාභ ලබනවා. තමුන්නාන්සේලා ගණන් හදන්න 55ට වී කිලෝ එකක් අරගෙන නිෂ්පාදනය කරලා ප්‍රවාහනය කරලා ඔක්කොම කරලා ගියාට පස්සේ හාල් බවට පරිවර්තනය කරා වුණාම මිල කීයද කියලා බලන්න. මිල කීයද කියලා තමුන්නාන්සේලා බලන්න. ඒ නිසා රජයේ සහතික මිල 97 නම් 96 නම් ඒක 125ට විකුණනකොට මොකද්ද අපි ආණ්ඩුව කරන්නේ? අපි පාරිභෝගික සේවා අධිකාරියේ පනත ක්‍රියාත්මක කරන්න ඕනේ. මගේ ළඟ තියෙනවා ගරු කතානායකතුමනි පාරිභෝගික සේවක අධිකාරිය ආඥා පනත. මේක හදලා තියන්නේ මාෆියා එක. මේ පනත හදලා තියන්නේත් මාෆියා එක. දැන් වැඩි මිලට හාල් වික්කම අපි මොකද කරන්නේ? අපි අල්ලලා දඩ ගහනවා. කීයේ දඩේ? රුපියල් 2500යි. දඩේ 2500යි. 2500ක දඩේ ගහපුවම මූලයේ අයිතිකාරයා දඩේ ගෙවනවා. ඒ නිසා අපි ඉස්සෙල්ලම කරේ අද ගරු දිනේෂ් ගුරුවර්ධන ඇමතිතුමා පාරිභෝගික සේවා අධිකාරියේ පනත සංශෝධන ඉදිරිපත් කරා. අපිට මේක සම්මත කරලා දෙන්න ඉක්මනට අපි ලක්ෂ ඉඳලා ලක්ෂ 20 දක්වා වැඩි මිලට විකුණන සියලු මෝල් හිමියන්ට අපි දඩ ගහනවා. මාස 6ක් සිරගත කරන්න පුළුවන් මේ පනතට අනුව. ඒ නිසා අපි ඔබට කියන්න ඕනේ ගරු කතානායකතුමනි මේ නීති හදන්නේ නැතුව අපිට කරන්න බෑ. අපි පහුගිය මාසෙම උත්සාහ කරා හදිසි නීතිය ගේන්න ඕනේ නැහැ. මේ පනත පාර්ලිමේන්තුවේ සම්මත කරලා ඒ අවශ්‍ය නීති රීති ගේන්න. හැබැයි අපි නීතිපතිතුමාට දමලා මේවා ආයේ ඇවිල්ලා කැබිනට් එකට ගිහිල්ලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා සම්මත කරගන්න කරු කතානායකතුමනි අඩුම ගානේ යනවා කරු කතානායකතුමනි මාස 3ක්. එතකොට මේ කන්නේ ඉවරයි. ඒ නිසා ඔබතුමාට කියන්න ඕනේ මේ රටේ මේ 4-5 දෙනෙක් එක්ක අහුවෙලා කරන මාෆියාවක් එක්ක අපි කටයුතු කරනවද නැද්ද කියන එක තමුන්නාන්සේලාගෙන් අහනවා. තමුන්නාන්සේලා පහුගිය කාලේ අද බලන්න ගොවියට අපි පොහොර සානාධාර ටික දෙනවා. අපි අද ගොවියට වී ටික සහතික මිල දීලා තියෙනවා.
තමුන්නාන්සේලා අද කතා කරනවා. අපේ මිත්‍ර හර්ෂ සිල්වා මහත්තයෝ ඒ කාලේ වී කිලෝ එක කීයද? ඒ කාලේ වී කිලෝ එක රුපියල් 30යි. ඒ කාලේ ගොවියට වී ටික විකුණ ගන්න බෑ. එදා පොහොර සහනාධාරයට තමුන්නාන්සේලා ගැහුවා. තමුන්නාන්සේලා පොහොර සහනාධාරේ කපලා ගොවියට වී ටික විකුණ ගන්න බැරි වුණා. තමුන්නාන්සේට පොහොර නැහැ. තමුන්නාන්සේට පොහොර නැත්තම් එන්න පොහොර දෙන්නම්. තමුන්නාන්සේට හරි සතුටු ඇති. මම දැක්ක තමුන්නාන්සේලාගේ മന്ത്രിවරයෙක් කියලා තිබුණා අපේ ආණ්ඩුවක් යටතේ රසායනික පොහොර නැවත ආනයනය කරනවා කියලා. අනේ වාසනාවක් මේ වගේ පිම්පි විපක්ෂයක්. මේ රටේ මිනිස්සුන්ට වහකණ්ඩ දෙන්න තමන්ගේ ඡන්දය වෙනුවෙන් පක්ෂේ මහලේකමුත් ඔළුව වනනවා. අනේ මං අහන්නේ මේ වගේ පිම්පි විපක්ෂයක්. මං අහන්නේ තමුන්නාන්සේලා රටේ මිනිස්සුන්ට වහකණ්ඩ දෙන්න ඊළඟ පාර බලයට එන්න දෙනවනම් වහ හරි කණ්ඩ දෙනවා. ඊළඟ පාර බලයට එන්න දෙනවනම් වහ කණ්ඩ දෙනවා. ඔබතුමාලා හොඳට මතක තියාගන්න ලෝක සෞඛ්‍ය සංවිධානය පර්යේෂණ කරලා තියෙනවා. අනුරාධපුර පොළොන්නරුව බදුල්ල මේ දිස්ත්‍රික්කවල මේ රසායනික පොහොල වල්නාශක භාවිතය නිසා වකුගඩු ආසාදිතයන් වීම පිළිබඳ ලෝක සෞඛ්‍ය සංවිධානය පරීක්ෂණයක් කරලා තියෙනවා. මම තමුන්නාන්සේට ඒ සියල්ල පාර්ලිමේන්තුවත් සභාගත කරනවා. ඒ නිසා මේ පිළිකා ඇතුළු රෝග ගණනාවකට මේ වල්නාශක කෘමිනාශක නිසා වෙන හානිය පිළිබඳ ලෝක සෞඛ්‍ය සංවිධානය ලංකාවේ නිරීක්ෂණයක් කරලා තියෙනවා. හැබැයි තමුන්නාන්සේලා වගේ පිම්පි විපක්ෂයක් මම දැක්ක මාධ්‍ය හමුවක් තියලා කියනවා අපේ ආණ්ඩුවක් යටතේ නැවත රසායනික පොහොර ගේනවා. තමුන්නාන්සේලා ආණ්ඩුවක් යටතේ ගේන්න තමුන්නාන්සේලා ආණ්ඩුවක් හදන්න එපයි. තමුන්නාන්සේලා කොහෙද ආණ්ඩුව හදන්නේ? නායකයෝ කීයක් ඉන්නවද? හෙට අනිද්දා වෙනකොට සජබ ලේකම්තුමාගේ ලේකම්කම ගැලවෙනවා. මොකද රනිල් වික්‍රමසිංහ මහත්තයා තමයි දැන් එක්සත් ජාතික පක්ෂයේ නායකයා. දැක්කනේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ඩිජිටල් එකේ ඇවිල්ලා කතා කරා. එයා කොහොමද රට හදන්නේ? එයා රට හදපු හැටි අපි මතකයිනේ. අපි දැක්කනේ එයා රට හදන හැටි. එයා බහ බැංකුවට ගහනකොට එයා ඔක්කොම ටික කරනකොට අර මොනවද කාපු ඇටි කෙල් කාපු ගෙම්බෝ වගේ හිටියා කට වහගෙන කැබිනට් එකේ. කොහෙද මේගොල්ලෝ හිටියේ? දැන් කතා කරනවා රට හදන්න අපිට දෙන්නලු. මගේ අප්පලා හැදුවනේ අවුරුදු 5ක්. මගේ අවුරුදු 5ක් හැදුවනේ මගේ අප්පලා. හරි තමුන්නාන්සේට ඉතින් සහරාන් ගානකොට පොලිසිය බාර ඇමති. නෑ ඔයා කොච්චර නෑ කිව්වත් ඔයා පොලිසිය බාර ඇමති. තමුන්නාන්සේලා බබාලා වෙන්න හදනවා. හරි සහරාන්ගේ එනකොට මම නම කිව්වේ නෑ කතානායකතුමා කාගේවත්. ඒ නිසා තොප්පි හරනම් දාගන්න කියන්නේ. සහරාන්ලගේ සල්ලි ටික සාක්කුවට එනකොට මේ ඔක්කොම අමතකයි. මද්දුම් බණ්ඩාර කතානායකතුමනි කාගේවත් නම කියලා නෑ. ඒ නම කිව්වොත් එයා බොරු කියනවා. මම හිටියේ ඉස්සෙල්ලා තමුන්නාන්සේලා දවස් ඒක ඔබතුමයි කතාවේදී නිවැරදි කරන්න. ගරු කතානායකතුමනි ඒක ඔබතුමයි කතාවේදී පාර්ලිමේන්තුවේ සභාගත කරනවා. පොලිස්පතිතුමා විසින් රංජිත් මද්දුම බණ්ඩාරට මන්ත්‍රීතුමාට මේ සහරාන්ගේ සිද්ධිය සම්බන්ධයෙන් ඉදිරිපත් කරපු ලියුම මම ඔබතුමාට ඉදිරිපත් කරනවා. ඒ නිසා හරි පොඩ්ඩයි. හරි ඔයා සල්ලි ගත්තේ නැත්නම් කලබල වෙන්න එපා. සල්ලි ගත්තා නම් කතා කරන්න. ගරු මන්ත්‍රීතුමා ඊළඟට කතාව තියෙන්නේ ඔබතුමාට. ඔබතුමා ඒකෙදි පිළිතුරු දෙන්න. කතාවේදී ඔබතුමා ගන්න. ඔව්. ඒ නිසා ගරු කතානායකතුමනි මම කියාගෙන ආවේ දැන් එළියට යන කාඩ්නල්තුමා කියනවා කවුද කරේ කියලා. හරි ඔබතුමායි කතාවේදී පිළිතුරු දෙන්න. අනේ හරි. දැන් අපි තමයි දැන් ඒකත් අපිනේ. දැන් අපි තමයි සහරාල්ලන්ලාගෙන බෝම්බ ගැහුවේ. තමුන්නාන්සේලාගේ පක්ෂයට වියදම් කරන කවුද පක්ෂයට වියදම් කරන්නේ? ඔයාලගේ කාර්ය මණ්ඩලයට පඩි ගවන්නේ කවුද? රිෂාඩ් බදුද්දීන්. ඔව් ලංසෑමතුමා අපේ කතෝලික සභාවේ ප්‍රධානියා කාඩ් නිපානෝ ගැන මම හිතන්නේ රංජිත් බණ්ඩාර ඇමතුමා කිව්වා. මොකද්ද ඔබතුමා කියන්නේ කාඩ් නිපානෝ කිව්වා කියලා? ඔබතුමා නෑ ඒක තමයි ආන්නේ. ඔබතුමා කාඩ් නිපානෝගේ නම පාවිච්චි කළානේ දැන්. එතන රීති ප්‍රශ්නයක් නැත. ඔබතුමා කතා කරගෙන යන්න. ගරු කතානායකතුමනි මේගොල්ලෝ බලාගෙන ඉන්න ආණ්ඩුවක් හදන්න. මේගොල්ලෝ බලාගෙන ඉන්නවා මිනිස්සු පාරට දාලා ආණ්ඩුවක් හදන්න. තමුන්නාන්සේලා හිතනවාද මේ රටේ මිනිස්සු තමුන්නාන්සේලාට ආණ්ඩුවක් හදන්න දෙයි කියලා? හරි. අපේ කිරියල් ඇමතුමාගෙන් අහන්න ඒ කාලේ ජනවසමේ දලු වික්කෝ කීයද කියලා. දලු කිලෝ එක දුන්නේ කීයද කියලා අහන්නකෝ. මේ ඉන්නවා වැවිලි කර්මාන්ත ඇමතුමා. අහන්නකෝ දලු කිලෝ එකෙන් රුපියල් 30ක් ගත්තා. ලැජ්ජයිනේ මහත්තයෝ. දලු කිලෝ එකෙන් රුපියල් 30ක් කොමිෂන් ගහනකොට මොනවද කතා කරන්නේ? ඒ නිසා ඕන්න එකින් එක කියන්නම්. මූණ බලලා කියන්නම්. නමින් නම කියන්නම්. එකින් එක කියන්නම් පැඩිගිරියත් එක්ක. තමුන්නාන්සේලාට බලය දෙන්න. තමුන්නාන්සේලාට බලය දීලා අවුරුදු 5ක් කරානේ. තමුන්නාන්සේලා කරානේ අවුරුදු 5ක් ආණ්ඩුව. මහා බැංකුවේ ආණ්ඩුව බලයටපත් වෙලා මාස 6ක් ඉන්න බැරි වුණා. ඇයි අර අවුරුදු ගාණක් ඉඳලා බටි තද වෙලා ඇකිලිලා නැතිබ්බේ. බඩවල් ඇකිලිලා තිබ්බේ. මාස 6ෙන් ගැහුවා මහා බැංකුවට.
ගාලම් මහසයන් සල්ලි ටික ගැව්වේ. සියලු මේ ඉන්න හැම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ම අර්ජුන් නැලෝසියස්ගේ සල්ලි අරන් තමයි ඡන්දෙ ගත්තේ. නෑ කියන්න කවුරු රැත උස්සලා. හැම කෙනෙකුටම සල්ලි දුන්නා. ආනන්ද මම නෑ බබා. ඔයාට දෙන්නේ ඩොලර් එහෙනම්. ඔයාට දුන්නේ ඩොලර්. ඔයා ඩොලර් මාරු කරා. ඒ නිසා එක්සත් ජාතික පක්ෂයේ සියලුම තමුන්නාන්සේලාගේ නොරොච්චෝලේ තමුන්නාන්සේලාට අවුරුදු 5ක් තිබ්බනේ. තමුන්නාන්සේට අහගන්න මොනවා අහන්නද? තමුන්නාන්සේලා අවුරුදු 5ක් බම්බු ගැහුවනේ. තමුන්නාන්සේ මාව හිරේ දැම්මා, නඩු දැම්මා, ඔක්කොම කරා. තමුන්නාන්සේලා මොනවද කරේ? තමුන්නාන්සේලා අවුරුදු 5ක් කාණ්ඩුව තිබ්බනේ. ඒ නිසා මහත්තයෝ මතක තියාගන්න හැම කෙනෙක්ම අර්ජුන් නැලෝසියස්ගෙන් සල්ලි අරගෙන ඡන්දෙ කරා. ඒ නිසා තමුන්නාන්සේලාට හිතේ අමාරුවක් තියෙනවා. ඒක සාධාරණයි. ඒ නිසා ගරු කතානායකතුමනි අපි ඔබතුමාට කියන්න ඕනේ මේ පනත ගෙනාවේ අපි වෙන දෙයකට නෙවෙයි. ඒ නිසා මම ඔබට උදාහරණයක් දුන්නා වීමිල. ඒ නිසා අද අපි ගැසට් කරලා දෙනවා 20000 ගරු කතානායකතුමනි මිල. ඒ වීමෝල් හිමියෝ ගෙනල්ලා අපි එක්ක මාධ්‍ය හමුවක් තියලා කිව්වා අපි ආයේ වැඩි මිලට වී ගන්නෙ නැහැ. අපිට රුපියල් 98කට නාඩු වැඩි කරලා දෙන්නකෝ. අපි 90ට වැඩි කරලා දුන්නා. අපි කිව්වා කිරිසම්බා තව පොඩක් වැඩි කළා. yes my brother. Oh yes. Is it a point of order? No, not a point of order, just a clarification. Oh, no, එනම් බෑ. I want Please a take it up at clarification. your speech. I'm asking, if you give way, I'm asking a question, will you clarify? You are Don't take my time. I am in. Don't take my time. please you have an opportunity. You have an opportunity to reply. තුමා බලාගෙන ඉන්නේ. You have an opportunity to reply. තුමා බලාගෙන You ඉන්නේ will get the සම්බන්ධන් next මහත්තයට speech. කොයි වෙලාවද දෙන්නේ අඩිය කියලා. ඔයා බලාගෙන ඉන්න සම්බන්ධන් අර වයසක සම්බන්ධන් මහත්තයට කරදර කරන්න නැතුව ඉන්නනේ. අර වැඩිහිටියෙක් වගේ අපේ තාත්තා වගේ ඉන්න සම්බන්ධන් මහත්තයට වද දෙන්න නැතුව ඉඳගන්න. හරි. Please. ඔයා සම්බන්ධන් මහත්තයට වද දෙන්න නැතුව ඉඳගන්නකෝ. You get the opportunity for ඒ නිසා 10 ගරු minutes. කතානායකතුමනි මම කියාගෙන ආවේ මම ගරු කතානායකතුමනි මම ඔබතුමාගේ කතාවේදී කියන්න ඔබතුමා. So you have a time no. So there is a time for you. So why don't you take it up? ඊළඟට ඔයා කතා කරන්න. Please ගරු you කතානායකතුමනි. take your opportunity. Please. ඔයාට ඔබතුමා කතා කරගෙන යන්න. ඔබතුමා කතා කරගෙන දෙකෙන් යන්න. ඔයාට දුන්නේ නැහනේ ඔයගොල්ලන්ට. ගරු ඇමතුමා ඔය පැටලෙන්නේ නැතුව ඔබතුමා කතා කරගෙන ගරු යන්න. කතානායකතුමනි අපි මාතෘකාවට යන්. මම කියාගෙන ආවේ ගරු කතානායකතුමනි. දැන් ඒ අය ඉල්ලීමක් කරා. මේ සියලු වීමෝල් හිමියෝ ගෙනල්ලා අපි කතා කරා. අපි වැඩි මිලට වී ගන්නෙ නැහැ. අපි සහතික මිලට දෙනවයි කියලා කිව්වා. අද ගරු කතානායකතුමනි නැවතත් ඒ විදිහටම කටයුතු කරනවා. ඒ නිසා ආණ්ඩුවක් හැටියට මෙරටේ මිනිස්සුට අපි අද බත් කන මිනිස්සු හාල් මිල 125ට යනකොට කිරිසම්බ මිල 225ට යනකොට සම්බ මිල 150ට යනකොට තමුන්නාන්සලට කන්න පුළුවන්. මෙරටේ තමුන්නාන්සලට කන්න පුළුවන්. දුප්පත් මිනිහට ගන්න බෑ කතානායකතුමනි. ඒ නිසා තමයි අද ගොවියට සාධාරණ මිලක් ගියාට අපිට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගොවියටත් නැහැ මේකේ පාරිභෝගිකයටත් නැහැ මේ මහා කීප දෙනෙක් එක්ක හොල මේ කටයුත්ත කරන්නේ. ඒ නිසා ගරු කතානායකතුමනි අපි ඔබතුමාට කියනවා මේ විතරක් නෙවෙයි ඊළඟට දැන් තමුන්නාන්සලගේ සීනි ප්‍රශ්නේ. දැන් තමුන්නාන්සලා පහුගිය කාලේ කිව්වා ආණ්ඩුව තමන්ගේ ගජමිතුරන්ට සීනි ගෙන්නන්න දීලා කෝටි ගණන් හොරකම් කරයි කිව්වා. දැන් ගජමිතුරන්ගේ ඒවා ටික අල්ලනකොට දැන් එතකොට මොකද? දැන් තමුන්නාන්සලක ඩිල්මා තමයි. ඩිල්මට වැඩිය බඩු තියෙනවා අනිත් අය ගාව. ඩිල්මාගේ අල්ලපු ගාන වගේ 4 ගුණයක් තියෙනවා අනිත් අය ගාව. ඒ නිසා තමුන්නාන්සලට කියන්න ඕනේ ගරු කතානායකතුමනි. ඇමතුමා තා 1 මිනිත්තුවක් හරි. ඔබතුමා තියෙනවා. සීනි සඳහා අපි බලාපොරොත්තු වුණා. තව විනාඩි 5ක් ලැබෙනවා. සීනි සඳහා අපිට සහතික මිලක් තිබුණා. අපි සීනි වල බද්ද 725යි අඩු කරේ. අපිට අවශ්‍ය වුණා මේ සීනි මිල පාරිභෝගිකයට සාධාරණව දෙන්න. හැබැයි ඔබ දන්නවා මේ සීනි ආනයන කරුවන්ට අපි දුන්නා මාස 3ක ක්‍රෙඩිට් එකක්. එතකොට 80ට ගේනකොට මේකල ඩොලර් එක ගෙවන්නේ මාස 3කින්. මේ ඩොලර් එක වැඩි වෙච්ච නිසා යම් මුදලක් කවුන්ටර්ස් වෙලා තියෙනවා. ඒ නිසා තමයි 130ට ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා ආණ්ඩුව 225ට ගෙනාපු සීනි ටික අද අපි 125ට අඩු කරලා තියෙනවා. ඒ වගේම අපි දැන් මේ වෙනකොට වෙළඳපොලේ හාල් කිලෝ එක නැවතත් 98ට 103ට සහ 125ට සම්බ ලබා දෙන්න අපි කටයුතු කරලා තියෙනවා. තමුන්නාන්සලා අනේ ඉතින් බලන්නකෝ ඉතින් ඔබතුමාලා කැමති නෑ මද්දුම් බණ්ඩාර මන්ත්‍රීතුමා මේ මිලට දෙනවට සාධාරණයි. ඉතින් ඔබ hina වෙන්නේ හරි. පොඩ්ඩක් අපට දෙන්නකෝ. තාම මේ හදිසි නීතිය පාවිච්චි කරේ නෑ. ඉතින් අද පාර්ලිමේන්තුවේ මේක සම්මත කරලා දෙන්නකෝ අපිට මේක තාම අලියා හොඬේ ඉල්ලුවා විස්තරයි. තව අලියාගේ ඉතුරුවා ඉස්සුවේ නෑ පොඩ්ඩක් ඉන්නකෝ. තාම අපි හදිසි නීති පනත දැම්මා විතරයි. ඒ නිසා අපි ඔබට මේ පනත ඉදිරිපත් කළා අපි ඉල්ලන්නේ මහජනතාවගේ සුබසිද්ධිය වෙනුවෙන් මෙරටේ මහජනතාවට අවශ්‍ය ආහාර ද්‍රව්‍ය සාධාරණ මිලට දෙන්නයි මේ පනත අපි සම්බන්ධ කරගන්නේ. ඒ නිසා අපි සියලු දෙනාට අපි බොහොම ගෞරවයෙන් ඉල්ලීමක් කරා මේ වැඩපිළිවෙලට සහයෝගය දෙන්න. ඔබ හිතනවා නම් මේ රටේ 4-5 දෙනෙකුට සීනි මිල තීන්දුව කරන්න පුළුවන් කියලා.
ඔබ හිතනවා නම් 4 පස් වෙනකොට වී මිල තීන්දුව කරන්න පුළුවන් කියලා. මේ රටේ බිත්තර මිල කීප දෙනකොට වෙන්නවන්න පුළුවන් නම් මේ රටේ කුකුල් මස් මිල කීප දෙනකොට පුළුවන් නම් ආණ්ඩුව මොකටද? ඒ නිසා අපි ඔබතුමාට කියනවා මේ ගෙනාවේ මේ හදිසි නීති මේක අපි ගෙනාවේ වෙන කිසිම දෙයකට නෙවෙයි මේ රටේ පාරිභෝගිකය ආරක්ෂා කරන්න. ඔබතුමාලා හිතනවා නම් අපි මිලිටරීකරණය කරන්න හදනවා අපි හමුදා බලය ගේන්න හදනවා කියලා. එහෙම ගේනවා නම් තමුන්නාන්සේලාගේ උද්ඝෝෂණ 847ට කුඩු වෙන්න ගහලා ඔබතුමාලට වතුර වැලි ඇටයක් අබමල් රේණුවක කරදරයක් කරේ නැහැ හොඳට මතක තියාගන්න. තමුන්නාන්සේලා හිතුවේ ගෝඨාභය මහත්තයා ආපුවම ඉවරයි දෙයි දුවන්න කියලා. ඒ නිසා පළවෙනි වතාවට මතක තියාගන්න ආණ්ඩුවක් ඇවිල්ලා අවුරුදු 1කමාරක් එනවා එක උද්ඝෝෂණයකට වතුර බවුසරයක් ගහලා නැහැ. එක උද්ඝෝෂණයකට නවසීලන්තේ ගැහුවේ කිට් මොනවාද ගම්මිරිස් කුඩු නවසීලන්තේ තමුන්නාන්සේලා දැන් කියනවා සහරාන් අපි ගැහුවේ කියලා. දැන් අර නවසීලන්තේ ගහලානේ දැන් හෙට අනිද්දා විපක්ෂ නායකතුමා ප්‍රකාශයක් කරා ඒකත් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ සලස්මක් කියලා. කාදිනල්තුමා කිව්වයි කියලා. ඒ නිසා කරුණා කරලා මතක තියාගන්න පාස්කු ප්‍රහාරයේ පළවෙනි චූදිතයෝ ඉන්නේ ඇතුලේ. තමුන්නාන්සේලාගේ පක්ෂයට සල්ලි දෙන්න රිෂාඩ් බදුදින් ඇමතුමා ඇතුළු පිරිස. ඒගොල්ලෝ තමයි මේක මෙහෙवला තියන්නේ. ඒගොල්ලෝ තමයි මේකට සල්ලි දීලා තියන්නේ. ඒ නිසා පැහැදිලිවද ඔප්පු වෙලා තියෙනවා. අද 100 ගාණක් නෙවෙයි 300 ගාණක් අත්තරංගුවේ ඉන්නවා. එදා කාදිනල් උන්නාන්සේට අපි කිව්වා පාස්කු ප්‍රහාරයේ සියලු දෙනාට දෙන්න පුළුවන් උපරිම දඬුවම දෙනවායි කියලා. ඒ නිසා කරු කතානායකතුමනි අවසාන වශයෙන් මේ පනත අපි සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාලාගෙන් ඉල්ලීමක් කරනවා. මේක පාරිභෝගිකයා ගැන සැලකිල්ලට අරගෙන අපි ගෙනාවේ. ඒ නිසා මේක අපි කිසිසේත් අපි අනවශ්‍ය විදියට මේක පාවිච්චි කරන්නේ නැහැ. ඔබට ඒක අත්දැකීමෙන් කියන්න පුළුවන්. අවුරුදු 1කමාරක් අතිගරු ජනාධිපතිතුමාගේ පාලන කාලය තුල අත්දැකීමෙන් කියන්න පුළුවන්. දැන් මෙහෙමනේ. දැන් බලන්න මේ බලය හරියට පාවිච්චි කරනවා නම් දැන් ඔයගොල්ලෝ අපිව රිමාන්ඩ් කරපැටි බලන්නකෝ. මම මහනුවර ඉඳලා පාගමන ගිහිල්ලා එනවා. මම ගෙදර ඇවිල්ලා දවස් 5කට පස්සේ නිදාගත්තා. රෑ CID එකට බහැලා මට කොලේ දෙනවා හෙට උදේ CID එකට එන්න කියලා. ගියපු ගමන් දවස් 14ක් ඇතුළට දැම්මා. තමුන්නාන්සේලාගේ අපිට බැරි වුණා තාම টොප් 10 පරීක්ෂණයට ඉඳලා දඬුවම් ටික දී ගන්න. සාධාරණව අපිට අපි අරලිගහ මන්දිරයට නීතිපති කියනවා පොලිස්පති කියනවද නැහැ. තාම පරීක්ෂණ වලට තමුන්නාන්සේලා ආවද? නීතිය සාධාරණව ක්‍රියාත්මක කරනවා. එහෙම නැත්නම් මේ ආණ්ඩුවේ කැබිනට් ඇමතිකම් ගන්න බෑ මේකේ 15ක් විතර ඇතුලේ. টොප් 10 එකේ කරපු ටික හරියට පරීක්ෂණ කරා නම්. ඒ නිසා අනවශ්‍ය බලය අපි පාවිච්චි කරන්නේ නැහැ. අනවශ්‍ය බලය අපි පාවිච්චි කරලා නැහැ. ඒ නිසා පාරිභෝගිකයන් වෙනුවෙන් මෙරටේ සමස්ත මිලියන 22ක් ජීවත් වෙන මිනිස්සු වෙනුවෙන් මේ ගත්ත තීන්දුව වෙනුවෙන් තමුන්නාන්සේලා ඔක්කොම අපිත් එක්ක එකට ඉන්න එක නිල්ලීම කරමින් මම නියඩ වෙනවා. බොහොම ස්තුතියි.